රබර් සෙරෙප්පු ඩිසයින් කරලා ලොකු ආදායමක් ගන්න ඔයගොල්ලන්ටත් පුළුවන්. ඔයාටත් හිතෙනවා නම් ඔයාටත් මේක කරන්න පුළුවන් කියලා, තාම අලුත් නම් බඩු තෝරගන්න තේරෙන්නේ නැත්නම්, ඒ වගේම මේක හදන්න තේරෙන්නේ නැත්නම් ඒ අයට තමයි මේ අවස්ථාව. මගේ දිරියෙන් නැගිටිමු ඔයගොල්ලෝ සර්ච් කරලා බලන්න YouTube එකේ YouTube channel එක තියෙනවා. මේකේ තියෙනවා ඔයගොල්ලන්ට රබර් සෙරෙප්පු ඩිසයින් කිරීම, කෝඩ් කිරීම ඉඳන් හැම ඩිසයින් එකක්ම හදන විදිය දාලා තියෙනවා. ඔයගොල්ලන්ට ඒක බලන්න පුළුවන්. බලලා ඒත් මොනවා හරි නොතේරෙන දෙයක් තිබ්බොත් අනිවාර්යෙන් මට මැසේජ් එකක් හරි කෝල් එකක් හරි අරගන්න කියලා දෙනවා අනිවාර්යෙන්. ඒ වගේම තමයි මාව ෆලෝ කරලා තියාගන්න. ඔයගොල්ලන්ට අලුත් ඩිසයින් ආවම, අලුතෙන් අමුද්‍රව්‍ය මොනවා හරි ආවම මං අනිවාර්යෙන් මගේ චැනල් එකේ, එහෙම නැත්නම් පේජ් එකේ, TikTok page එකේ අනිවාර්යෙන් අප්ඩේට් කරනවා ඔයගොල්ලන්ව. මෙතන ළමයි දෙන්නෙක්ට දාපු ඕඩර්ස් දෙකක් මං ඔයගොල්ලන්ට පෙන්නනවා වීඩියෝස් වලින් අරන් ඇවිල්ලා තියෙනවා. පළවෙනි එක නම් මගෙන් ගොඩක් කලින් ඉඳන් බඩු අරගෙන ළමෙක්ට යන ඕඩර් එකක්. දෙවෙනි එක නම් අලුත් ළමෙක්ට යන ඕඩර් එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ගම් එකේ ඉඳන්ම දාලා තියෙනවා. මෙතන පැක් කරලා තියෙන අමුද්‍රව්‍ය වලට අමතරව රබර් සෙරෙප්පු ඩිසයින් කරන්න අවශ්‍ය හැම අමුද්‍රව්‍යම මං ගාව තියෙනවා. ඔයගොල්ලන්ට මගේ කැටලොග් එක බලලා තෝරගන්න පුළුවන්. ඒ වගේම තෝරගන්න තේරෙන්නේ නැත්තම්, එහෙම නැත්තම් වැඩිපුර යන සයිසස් මොනවද කියලා දන්නේ නැත්තම් ඔයගොල්ලන්ට මගෙන් අහලා දැනගන්න පුළුවන්. ඒවා ඕන එකක් ප්‍රශ්නයක් නෑ මං කියලා දෙනවා. ඊළඟට පොඩි ළමයින්ගේ සෙරෙප්පු, පාට සෙරෙප්පු ඒ හැම එකක්ම තියෙනවා. සෙරෙප්පු නම් DSI A grade එකෙන් පටිය වින්ද පටිය දාපු හොඳම සෙරෙප්පු තමයි තියෙන්නේ. ඉතින් මගේ WhatsApp number එක දාලා තියෙනවා. ඔයගොල්ලන්ට ඩිස්ක්‍රිප්ෂන් එකෙත් බලන්න පුළුවන්. මෙතන ස්ක්‍රීන් එකෙත් බලන්න පුළුවන්. අනිවාර්යෙන් ඒ නම්බර් එකට මැසේජ් එකක් දාලා විස්තර ඔක්කොම ටික දැනගන්න ඔයගොල්ලන්ට පුළුවන්. තමන්ගේම ව්‍යාපාරයකින් හැමෝටම දියුණු වෙන්න ලැබෙන කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. බුදු සරණයි.